අද මම කතා කරන්න යන්නේ ඔයාගේ Google Chrome browser එකට අවශ්‍ය වෙන්නේ නැති වෙබ්සයිට් කොහොමද බ්ලොක් කරන්නේ කියලා. ඉතින් මේකට මම පාවිච්චි කරන private DNS එකක්. ඉතින් මේ DNS එක පාවිච්චි කරලා මේ වෙබ්සයිට් ෆිල්ටර් කරලා තමයි මේ විදිහට මේ අවශ්‍ය නැති වෙබ්සයිට් අපේ Google Chrome browser එකේ search වෙන එක බ්ලොක් කරලා දාන්නේ. ඉතින් අපි බලමු මොකක්ද මේ private DNS එකට දාන මේ host name එක. ඒ වගේම කොහොමද අපි මේ විදිහට site block කරන්නේ කියලා. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. මම මුලින්ම Google Chrome browser එකට ගිහිල්ලා 18+ වෙබ්සයිට් එකක් ලෝඩ් කරලා වලට පෙන්නන්න. හරි. ඔයාලට දැන් පේනවා ඇති. දැන් අපිට මේ වෙබ්සයිට් එක, ඒ කියන්නේ අපි මේ URL එක අපි keyword එක type කරාට පස්සේ අපිට මේ වෙබ්සයිට් එකට අදාළ ගොඩක් URLs මේ විදිහට පෙන්නනවා. ඉතින් මේ වගේ 18+ වෙබ්සයිට් වලට access නොකරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා අපිට. ඉතින් ඒකට අපේ settings වලට ගිහිල්ලා settings වල connection යන්න. මෙතන more connection settings කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන private DNS කියන එකට තමයි යන්න ඕනේ. private DNS එක අපේ දැන් off වෙලා තියෙන්නේ. ඔයාලට මෙතන යටම බලා ගන්න පුළුවන් private DNS provider host name කියලා. මෙතන ටික් එක දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට ඔයාගේ host name එක type කරන්න පුළුවන්. මෙතනට ඔයාලට මේ display එකේ පෙන්නන host name එක තමයි type කරන්න ඕනේ. ඒක හරියට space නැති වෙන්න තමයි type කරන්න ඕනේ. ඉතින් මේ වගේ මේ full stop එක එහෙම තියද්දී space එකක් එනවා. ඊළඟට ඔයාලට පේනවා ඇති මෙතනත් දැන් full stop එකක් තියෙනවා. ඒ නිසා මේක save නෑ. දැන් මෙතන ඔක්කොම space නැතුව මේ විදිහට අපි host name එක type කරාට පස්සේ මෙතන save කරන්න පුළුවන් අපිට දැන් මේක. දැන් අපේ private DNS එක save වෙලා තියෙන්නේ. ඉතින් ඔය private DNS එකේ වැරද්දක් තිබුණොත් root not connect කියලා එනවා. ඔයාගේ DNS හරි විදිහට කනෙක්ට් වුණොත් මේ විදිහට වගේ DNS එක පෙන්නනවා. ඒ කියන්නේ වගේ host name එක මේ විදිහට පෙන්නනවා. ඊට පස්සේ අපි දැන් බලමු වෙබ්සයිට් එක එකපාරක් ආපහු රීලෝඩ් කරලා. දැන් ඔයාලට පේනවා ඇති මේ වෙබ්සයිට් එකකටවත් අපිට යන්න බෑ. ඉතින් අපි සර්ච් කරපු කලින් තිබ්බ වෙබ්සයිට් එකක්වත් දැන් මෙතන නැහැ. ඉතින් ඔක්කොම තියෙන්නේ මේ suspended ගැන. ඉතින් මේ වගේ දේවල් ගැන තමයි විස්තර තියෙන්නේ. ඉතින් මේ විදිහට පුළුවන් මේ වගේ 18+ වෙබ්සයිට් ෆිල්ටර් කරලා ඔයාගේ browser එකේ පෙන්වන්න නැති විදියට මේ private DNS හරහා ඔයාගේ browser එක හදාගන්න. එතකොට කිසිම වෙබ්සයිට් එකකට මේ වගේ access කරන්න බෑ. උදාහරණයක් විදියට මේ විදියට ගියොත් ඉතින් වෙනවා ඇති මේ වෙබ්සයිට් වලට යන්න බෑ. ඉතින් අපි දැන්ට මේ private DNS කියන එක off කරලා පෙන්නන්න. ඊට පස්සේ අපි බලමු දැන් මේක search කරලා. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් ඒ වෙබ්සයිට් පෙන්නනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් මේ private DNS එකට මේ host name එක add කරලා මේ විදිහට මේ වගේ 18+ වෙබ්සයිට් ඔයාගේ Google Chrome එකෙන් ඔයාගේ mobile එකෙන් සම්පූර්ණයෙන්ම ෆිල්ටර් කරලා කියන්නේ මේ වගේ වෙබ්සයිට් පෙන්වන්න නැති වෙන්න හදාගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඒකට මේ වීඩියෝ එකට පහලින් තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් press කරගෙන යන්න. ඒ වගේම වීඩියෝ කරන වීඩියෝ like එකක් දාගෙන යන්න වගේම මේක දැනගන්න ඔයාගේ යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරන්න අමතක කරන්නත් එපා. ඉතින් මේ වීඩියෝ ගැන අදහස් ඉස්සරහට මොන වගේ වීඩියෝස් ඔයාලට ගේන්න ඕනේ කියන ගැන ඔයාලට පුළුවන් පාලා comment section එකේ comment එකක් දාගෙන යන්න. ඒ වගේම මේ තියෙන අපි social media links වල blog social media follow කරගෙන යන්න. එහෙනම් මේ වගේ තවත් අලුත් තාක්ෂණික වීඩියෝක් සමගින් හම්බ වෙනවා. මොකටද? සිත දවසක්